ආයුබෝවන් පුතේ හැමෝටම තෙරුවන් සරණයි උසාවියේ පිටේ අපි අද සාකච්ඡා කරන්න යන පුතේ ඔයගලන්ගේ ටොලෙට් 10 පේපර් එක මම හිතනවා මේ වෙනකොට ඔයගලන් ටොලෙට් 10 පේපර් එක කරලා තියෙනවා කියලා. මොකද ටොලෙට් 10 පේපර් එක සාකච්ඡා කරනකොට ඔයගලන් මේ ටික කරලා තියෙන්න ඕනේ පුතේ. එතකොට අදාළ දේවල් ඒවත් එක බලන්න යමු. එතකොට මේකේ සුද්ධි විද්‍යාවට අදාළ ගොඩක් ප්‍රශ්න තියෙනවා. ඒකත් එක්ක සාකච්ඡා කරන්න යමු. රයිට්. ගන්න පළවෙනි එක paper number 10 එක. right. Paper number 1 question number 1 බැක්ටීරියා සෛලයක සෛල බිත්තිය සහ ප්ලාස්මා පටලයේ අන්තර්ගත සංයෝග පිළිවෙල. එතකොට පුතේ බැක්ටීරියා සෛල බිත්තිය දිනවනේ. බැක්ටීරියාවගේ සෛල බිත්තිය අන්තර්ගත වෙන්නේ පෙප්ටිඩෝග්ලයිකන් කියන සංයෝගයනේ. ඒක සංකීර්ණ රසායනික සංයුතියක් තියෙන ව්‍යුහයක්. එතකොට මේ කියන පෙප්ටිඩෝග්ලයිකන් තමයි සෛල බිත්තිය දින්නේ. එතකොට ප්ලාස්මා පටලය ප්‍රාග්නයිස්ටික වේවා සූනයිස්ටික වේවා සියල්ලංගෙම ප්ලාස්මා පටලය නිර්මාණය වෙන්නේ පුතේ ෆොස්ෆොලිපිඩ අණු දිවිස්තරයක් සහ එහි ඉරුණු ප්‍රෝටීන වලින්. එතකොට අපි සාමාන්‍යයෙන් කියන්නේ ෆොස්ෆොලිපිඩ අණු වලින් තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට පුතේ බැක්ටීරියාවකගේ සෛල බිත්තිය නිර්මාණය වෙලා තියෙන්නේ පෙප්ටිඩෝග්ලයිකන් කියන විශේෂිත රසායන සංයෝගයේ සහිත ව්‍යුහයෙන්. ඒ වගේම ප්ලාස්මා පටලයේ පොදුවේ බැක්ටීරියා වේවා, දිලීර වේවා, ඇල්ගී වේවා, ස්ථාවක වේවා, සතුන් වේවා හැමෝගෙම සෛලවල සෛල ප්ලාස්මා පටලය නිර්මාණය වෙන්නේ පුතේ ෆොස්ෆොලිපිඩ වලින්. ෆොස්ෆොලිපිඩ වලින්. එතකොට බලන්න උත්තරේ පළවෙනි එක එතකොට හරියන්නේ නැහැ. බලන්න අපිට ඕනේ සෛල බිත්තියේ පෙප්ටිඩෝග්ලයිකන් ප්ලාස්මා පටලයට ෆොස්ෆොලිපිඩ. එහෙනම් පිළිතුරු අංක 3 ගන්න පුළුවන්. නේද? පිළිතුරු අංක 3. එහෙනම් පළවෙනි ප්‍රශ්නේ පිළිතුරු අංක 3. right. ඊළඟට දෙක ලයිසෝසෝම් වල කෘත්‍යවන්නේ. පුතේ ලයිසෝසෝම් කියන්නේ සෛල තුල තියෙන ජීරක කෘත්‍යයක් ඉටු කරන ඉන්ද්‍රිකා වර්ගය. ජීරක කෘත්‍යයක් ඉටු කරන්න පුතේ ඉන්ද්‍රිකා තුල අන්තර්ගත වෙන්න ඕන එන්සයිම්. ඒ කියන්නේ ශාක හෝ සතුන් වල සුදු ජීවීන්ගේ වේවා සමහර වෙලාවල. එතකොට ඒ කියන ලයිසෝසෝමේ තුල පිහිටලා තියෙන පුතේ ජීරක එන්සයිම්. මැරී ගිය නැත්තම් තමන්ගේ කාර්යභාරය ඉවර කරලාද ඉන්ද්‍රිකා සෛල කොටස් ඒව ජීර්ණය කිරීම සිද්ධ කරන්නේ මෙන්න මේ එන්සයිම මගින්. එතකොට මේ එන්සයිම දරාගෙන ඉන්න කෙනා තමයි ලයිසෝසෝම. එහෙනම් පුතේ මොනවද තියෙන්නේ? ජල විච්ඡේදක එන්සයිම ගබඩා කිරීම. ජල විච්ඡේදක එන්සයිම ගබඩා කිරීම සිද්ධ කරන්නේ ලයිසෝසෝම වලින්. රයිට්. යන්න එහෙනම් ප්‍රශ්න අංක 3ට. බැක්ටීරියා සතු ලක්ෂණයක් ඩොවන්නේ. එහෙනම් ඉතින් උත්තර ටික බලන්න ඕන. බැක්ටීරියා සතු ලක්ෂණයක් ඩොවන්නේ. ප්‍රවේණික ද්‍රව්‍ය දැරීම. බැක්ටීරියාවගේ වර්ණ දේහය නිර්මාණය වෙලා තියෙන DNA වලින්. එතකොට පුතේ ප්‍රවේණික ද්‍රව්‍ය කියන්නේ ඔන්න ඔය කියන DNA. එහෙනම් ඒක හරි. මීසෝසෝම දැරීම. බැක්ටීරියාවගේ පුතේ සෛලෝප්ලාස්ම පටලයේ නැවීමකට ලක් වෙලා. බැක්ටීරියාවගේ සෛලෝප්ලාස්ම පටලයේ පුතේ නැවීමකට ලක් වෙලා. හරිද? නිර්මාණය වෙනවා මීසෝසෝම. right. එතකොට බැක්ටීරියාව කියලා ගත්තොත් මේ සෛලෝප්ලාස්ම පටලය අභ්‍යන්තරයට නැමීමක් සිද්ධ වෙනවා. right. සෛල බිත්තිය වේදී right. එතකොට මීසෝසෝම එයාගේ ශ්වසන අවයව විදිහට අපි සලකන්න පුළුවන්. right. එතකොට ඒක තියෙනවා. කශිකා දැරීම. බැක්ටීරියාවලට කශිකා තියෙන්න පුළුවන්, පක්ෂම තියෙන්නත් පුළුවන්. රයිබෝසෝම දැරීම. රයිබෝසෝම ඒගොල්ලන්ට තියෙනවා 70 වයස් රයිබෝසෝම දැරීම. පටක සංවිධානයක් දැරීම. පුතේ පටක සංවිධානයක් ඒගොල්ලන්ගේ දැකීමට හැකියාවක් නැත්තේ නෑ. විශේෂයෙන් සූනයිස්ටිකයන්ගේ තමයි පුතේ පටක සංවිධානයක් දැකීමට හැකියාවක් අපිට තියෙනවා. නොවන්නේ ලක්ෂණයක් නොවන්නේ පටක සංවිධානයක් දැරීම කියන එක. right. යන ප්‍රශ්න අංක 4ට. සූනයිස්ටික ජීවීන් වන්නේ. දැන් අපි කතා කරොත් සූනයිස්ටික ජීවීන් සහ ප්‍රාග්නයිස්ටික ජීවීන් ගත්තොත් ಜಾති දෙකයිනේ. අපි මේ පුරුණා කතා කරලා තියෙනවනේ පුතේ. ප්‍රාග්නයිස්ටික. right. අනිත් එක සූනයිස්ටික. right. ප්‍රාග්නයිස්ටික කවුද? අපි කතා කරනවා බැක්ටීරියා. මේ තව සයනොබැක්ටීරියා. right. සූනයිස්ටික ෆංගි, ඇල්ගේ, ප්‍රෝටෝසෝවා. ඒගොල්ලන් සූනයිස්ටික විතර අපි සලකන්නේ නේද? එතකොට ප්‍රාග්නයිස්ටික සූනයිස්ටික කියලා වර්ග දෙක තමයි ඔය. එතකොට සුද්ධ ජීවීන් පැත්තේ නැත්නම් මේකට ඇනිමල් ප්ලාන්ට් එක කට්ටියක් ගන්න පුළුවන්. දැන් මෙතනින් ගත්තොත් මොනවද කියලා බලමු. සූනයිස්ටික ජීවීන් වගේ. එතකොට පළවෙනි උත්තරේ බලන්න. දිලීර ප්‍රෝටෝසෝවා. ෆංගයි ප්‍රෝටෝසෝවා. ඒක හරියි.
අනිත් ඒවා අනිවාර්යයෙන් වැරදි වෙන්න ඕනේ. මොකද පුතේ බැක්ටීරියා දිලීර වුණාම ප්‍රාග්නස්ටික සෝනයිස්ටික, දිලීර වෛරස් වුණාම සෝනයිස්ටික කිසිදු සෛල සංවිධානයක් නොමැති. ඊට පස්සේ වෛරස් ප්‍රෝටෝසෝවා වුණාම කිසිදු සෛල සංවිධානයක් නොමැති. ඊළඟට සෝනයිස්ටික. සයනොබැක්ටීරියා ඇල්ගී වුණාම සයනොබැක්ටීරියා ප්‍රාග්නස්ටික ඇල්ගී සෝනයිස්ටික. එහෙනම් පිළිතුර අංක 1 දිලීර ප්‍රෝටෝසෝවා තමයි අපේ සෝනයිස්ටික ජීවීන් වන්නේ. රයිට්. එහෙනම් ඒක හරි. යමු ඊළඟ ප්‍රශ්න අංක 5ට. අනිවාර්ය නිර්වායු සුජීවීකු හා ස්වායු ජීවීකු වන්නේ. අනිවාර්ය නිර්වායු. පුතේ අනිවාර්ය නිර්වායු අපිට ගොඩක් නැහැනේ. අපිට අනිවාර්ය නිර්වායු ඉන්නවා ක්ලොස්ට්‍රිඩියම් ඉන්නවා. ෆියුකෝබැක්ටීරියම් ඉන්නවා. ඊළඟට ඉන්නවා පුතේ මෙතනෝ කියන උපසර්ගයේ ඇතුළත් වෙන මෙතනෝ බැක්ටීරියා. උදාහරණයක් විදිහට කියමු මෙතනොකොකස්, මෙතනොසාසීනා, මෙතනොස්පිරිලුම් වගේ කට්ටිය ඉන්නවා අර ජීවායු ජනකයේ තුල. එතකොට මෙතන අනිවාර්ය නිර්වායු ජීවියෙක් තමයි මුලින් අහන්නේ. ඊළඟට අනේ ස්වායු ජීවියෙක් නේ. අනිවාර්ය නිර්වායු මුලින් බලන්න කවුද ඉන්නේ කියලා? ක්ලොස්ට්‍රිඩියම් ඉන්නවා ඊළඟට 3 සහ 4. 3 සහ 4 ඉන්නවා ක්ලොස්ට්‍රිඩියම්. එතකොට 3 හෝ 4 තමයි උත්තරේ එන්නේ. ඊළඟට ලැක්ටෝබැසිලස් 4 තියෙනවා ක්ලොස්ට්‍රිඩියම් එක්ක ලැක්ටෝබැසිලස්. පුතේ ලැක්ටෝබැසිලස් කියන්නේ කවුද? ශුද්ධවාතකාමී කෙනෙක් නේ. ශුද්ධවාතකාමී බැක්ටීරියා. එතකොට ඇසිඩෝබැක්ටර් ස්වායු. ඇසිඩෝබැක්ටර් තමයි පුතේ රාවලින් විනාශ නිෂ්පාදනය කරන ස්ථානයේ ඉන්න ස්වායු බැක්ටීරියාව. එතකොට පුතේ ක්ලොස්ට්‍රිඩියම් සහ ඇසිඩෝබැක්ටර් තමයි පිළිවෙලින් පිළිතුර වෙන්න ඕනේ. නම් පහේ පිළිතුර අංක 3 ක්ලොස්ට්‍රිඩියම් සහ ඇසිඩෝබැක්ටර්. right 6 හිමියුලස් ලුපුලස් ශාකයේ පුෂ්ප මංජරිය එවත් බීරමල් යොදා ගන්න ලබන කර්මාන්තය වන්නේ. පුතේ ඉතින් බීරමල් යොදා ගන්නේ නැහැ නේ පුතේ වයින් කර්මාන්තයට. බීරමල් යොදා ගන්නේ බියර් කර්මාන්තයට. ඉතින් බීරමල් කියන වචනේ බියර් කියන නම හැදුනෙත් එතනින්. ඒතර බීරමල් යොදා ගන්නේ බියර් කර්මාන්තයට. බියර් right නේද? හිමියුලස් ලුපුලස්. එතකොට දැන් ඔය කියන ශාකය තුල තියෙන පුෂ්ප මංජරිය අර කියන අපි හදාගත්ත අපි කියන ඔකට වර්ඩ් ද්‍රාවණය කියලා. වර්ඩ් ද්‍රාවණයට දාලා රත් කිරීමෙන් ඒ වර්ඩ් ද්‍රාවණය පුතේ කහට පාට සහ රසය අමුතු තිත්ත රසයක් ආවේනික තිත්ත රසයක් ලැබීම සිද්ධ වෙන්නේ ඔය බීර මල් දැම්මට පස්සේ. බීර රා ගන්න අමුතු තිත්ත රසයක් තියෙනවා කියලානේ. ඒ තිත්ත රසය තියෙන්නේ ඔය කියන බීර මල් දැම්මට පස්සේ. එහෙනම් පිළිතුර එන්නේ පුතේ බීර නිෂ්පාදනය. right අපි හතර යමු. ජීවවායු නිෂ්පාදනයට වැදගත් වන සුජීවයේ ආයතන කාණ්ඩය සහ ශ්වසන ආකාරය වන්නේ. දැන් ජීවවායු නිෂ්පාදන අවශ්‍ය වන සුජීවය කවුද පුතේ? මෙන්න මේ කියන ජීවවායු ජනකය ඇතුලේ වාසය කරන කෙනෙක් ඉන්නවා. එයා තමයි පුතේ කවුද? මෙතනෝ. නේද? මෙතනෝ. එතන මෙතනෝ බැක්ටීරියා. මෙතනෝ කුලගෙන ආයතන බැක්ටීරියා. මෙතනෝ බැක්ටීරියානේ. එතකොට මේගොල්ලෝ අනිවාර්යයෙන්ම පුතේ ජීවවායු ජනකය හදලා තියෙන පොළොවේ ඇතුලේ නිසා වෙන්නේ. ඒ වගේම මේක සිද්ධ වෙන්නේ නිර්වායු තත්ත්වයක් යටතේ. නිකන් තත්ත්වයක් යටතේ නෙමෙයි නිර්වායු. ඒ කියන්නේ ඔක්සිජන් රහිත තත්ත්වයක් යටතේ මේ ප්‍රතික්‍රියා සිද්ධ වෙන්නේ. එතකොට බැක්ටීරියා තමයි විශේෂයෙන්. එතකොට මේ බැක්ටීරියා මොනවාද? නිර්වායු. එහෙනම් බැක්ටීරියා සහ නිර්වායු. එහෙනම් අහන සුද්ධජීවි කාණ්ඩය මොකද්ද පුතේ? බැක්ටීරියා. එතකොට ශ්වසනාකාරය නිර්වායු. එහෙනම් බැක්ටීරියා නිර්වායු කියලා තියෙන පිළිතුරු අංක 4. ප්‍රශ්න අංක 7 පිළිතුරු අංක 4. right අපි ඊළඟට යනවා 8 වෙනි ප්‍රශ්නෙට. සුජීවීන් ආශ්‍රිත කර්මාන්තවල මූලික අරමුණු වන්නේ. දැන් සුජීවීන් ආශ්‍රිත කර්මාන්ත අපි කරන්නේ ගොඩක් වෙලාවට ශක්තිය ඉතුරු කරගන්න, බාහිර පරිසරයට නිකුත් වන අපද්‍රව්‍ය ප්‍රමාණය අවම කරගන්න, වැඩි ඉක්මනින් ඵලදාන ලබා ගන්න නේද? අපිට වැඩි පිරිවැයක් දැරීමට සිදු වෙන්නේ නැතුව ඉතාමත් අඩු පිරිවැයකින් වැඩේ කරගන්න අන්න ඒ වගේ කියන කාරණා වලටනේ අපි මේක සුජීවීන් පාවිච්චි කරන්නේ. එතකොට බලන්න පළවෙනි එක මූලික අරමුණු වන්නේ බල ශක්ති පිරිවැය අවම කිරීම. නැත්නම් පුතේ සුජීවීන්ගේ ක්‍රියාකාරකම් සිද්ධ කරවන්න අපිට තාපය ඊළඟට පීඩනය ලබා දීම අවශ්‍යතාවයක් ඇත්තේ නැහැ. නැත්නම් පුතේ වෙනත් සුජීවීන් නැතුව කරන නිෂ්පාදනයක් තියෙනවා නම් ඒකට අධික ශක්තියක් කියන්නේ තාපය වශයෙන් හෝ පීඩනය වශයෙන් හෝ උෂ්ණත්වය වශයෙන් අපිට කතා කරොත් අධික ශක්තියක් වැයවීමක් සිද්ධ වෙනවා. නමුත් සුජීවීන් පාවිච්චි කරන අවස්ථාවකේ අපිට එහෙම අවස්ථාවක් ඇත්තේ නැහැ. එතකොට එක බල ශක්ති පිරිවැය අවම කර ගැනීම. හරි. යෙදම අඩු කර ගැනීම කියලා තමයි කියන්නේ නා. හරි. විවිධ උපස්තර භාවිතයෙන් එකම ඵලය ලබා ගැනීමට නොහැකි වීම. දැන් විවිධ උපස්තර භාවිතයෙන් එකම ඵලය ලබා ගැනීමට නොහැකි වීම වැරදි කාරණාවක්. උදාහරණයක් විදිහට කිව්වොත් දැන් අපිට පුළුවන් පොතේ පිස්ටේ භාවිතා කරලා එතනෝල් හදන්න. අපිට සීනි භාවිතා කරලා එතනෝල් හදන්න පුළුවන්. එතකොට උපස්තර වර්ග දෙකයි හරිද? එකම ඵලය ලබා ගන්න හැකියාවක් තියෙන එක වැරදි. හරිද?
විවිධ උපස්තර භාවිතයෙන් එකම ඵලයක් ලබා ගැනීමට හැකියවීම කියලා තිබ්බනම් ඒක හොඳ අරමුණක්. එහෙනම් B කියන උත්තරේ වැරදි. පාලනය කර ගැනීමට සුවිශේෂී ක්‍රමශිල්ප අවශ්‍ය වීම. ඇත්තටම පාලනය කර ගැනීමට සුවිශේෂී ක්‍රමශිල්ප විශාල වශයෙන් අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙනම් මූලික අරමුණක් වෙන්නේ ඒ විතරයි. එහෙනම් උත්තරේ එන්නේ කර්මාන්තර මූලික අරමුණ ඒ පමණයි. පාලනය කර ගැනීමට සුවිශේෂී ක්‍රමශිල්ප අවශ්‍ය වීම. සුවිශේෂී ක්‍රමශිල්ප අවශ්‍ය වුණොත් පුතේ ඒකට වැය වෙන කාලය වැඩි වෙනවා, ශක්තිය වැය වෙනවා. අන්න ඒ වගේ ක්‍රියාකාරකම් අපිට සිද්ධ කරන්න සිද්ධ වෙනවා සුවිශේෂී ක්‍රමශිල්ප අවශ්‍ය වුණොත්. ඒකින්ද පුතේ මූලික අරමුණක් විදිහට සරලව කිව්වොත් මූලික අරමුණක් විදිහට බල ශක්ති ක්‍රියාවම කර ගැනීම පමණයි මේක උත්තරේ වෙන්න ඕනේ. එහෙනම් C උත්තරේදී. එහෙනම් උත්තරේ A පමණයි. 9ට එන්න. සාරවත් පසක ලක්ෂණයක් නොවන්නේ. දැන් සාරවත් පසක් ගැන කතා කරොත් ලක්ෂණ කීපයක් තියෙනවා. උදාහරණයක් හොඳ පෝෂක තියෙනවා, කණජායන තියෙනවා, ජලයේ පාංශු වාතයේ මේ පස තුල පාංශු වාතයේ තියෙනවා, පාංශු ජලය හොඳින් තියෙනවා. හරිද? හොඳ ස්වාරක්ෂක ගුණයක් සහිත ද්‍රව්‍යයක තුල තියෙන ඒ කියන්නේ හොඳ pH අගයක් පස්සේ තියෙනවා, හොඳ සුදුජීවී ගහනයක් තියෙනවා. ඉතින් ඒක ලක්ෂණ. එක සාරවත් පසක ලක්ෂණයක් නොවන්නේ. අවශ්‍ය ප්‍රමාණයට khනිජ පෝෂක පැවතීම. සාරවත් පසක ලක්ෂණයක් පුතේ ඒක. කාබනික ද්‍රව්‍ය නිසි ආකාරයට පැවතීම. ඒකත් හරි. හොඳ සුදුජීවී ගහනයක් නොපැවතීම. වැරදිනේ. සාරවත් පසක හොඳ සුදුජීවී ගහනයක් තියෙනවා. නම් ලක්ෂණයක් නොවන්නේ C පමණයි. පිළිතුර C පමණයි. right. යන්න 9 නම් පිළිතුර 3. 10ට එන්න. මියගිය ශාක හා සත්ව කොටස් මත එන්සයිම නිදහස් කර ජීර්ණය වූ පෝෂක කොටස් අවශෝෂණය කර ගැනීම ලැබෙනි. ජීවත් වන ජීවීන් වර්ගය කවුද කියලා අහනවා. ඒ කියන්නේ පුතේ මියගිය ශාක හා සත්ව කොටස් මතක ඇති මම මේ වචනේ ඔයගලන්ට හැමදාම කියනවා. මියගිය ශාක හා සත්ව කොටස් මත වාසය කරනවා කියන අර්ථකථනය කියන්නේ මියගිය කියන්නේ මෘතෝප. මෘතෝප කියන්නේ මියගිය ශාක හා සත්ව කොටස් මත වාසය කරන ජීවීන්ට මෘතෝප ජීවීන් කියලා අපි හඳුන්වනවා. මොන ජීවීන්ද? මෘතෝප ජීවීන්. එතකොට මේකේ පිළිතුර අංක එන්න ඕනේ 1. කෙලින්ම මෘතෝප ජීවීන් කියන එක. right. ඊළඟට සරම්ප රෝගයේ සාධන රෝගකාරකයේ වන්නේ. පුතේ සරම්ප රෝගයේ සාධන රෝගකාරකයේ වන්නේ පුතේ පැරමික්සෝ වෛරස් එක. right. පැරමික්සෝ වෛරස් එක තමයි සරම්ප සාධන රෝගකාරකය වෙන්නේ. right. එහෙනම් 11 එක කෙටි පිටින් ගන්න දෙන්න. 12ට එන්න. වයින් කාර්මික නිෂ්පාදනයේ භාවිතා කරන උපස්තරය වන්නේ. වයින් පුතේ කාර්මිකව නිෂ්පාදනය කරන්නේ. ඒතර වයින් කාර්මික නිෂ්පාදනය භාවිතා කරන්නේ විශේෂයෙන් අපි මිදිනේ. ඒතර මිදි වල ප්‍රධාන වශයෙන් අන්තර්ගත වෙනවා පුතේ ග්ලූකෝස්, ෆ්‍රක්ටෝස්, සුක්‍රෝස් කියන ඔක්කොම. ඒතර වයින් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න හදන්නේ ඉදුරු පළතුරු වලින්. ඒතර ඉදුරු පළතුරු වැඩිපුරම තියෙන්නේ සුක්‍රෝස්, ෆ්‍රක්ටෝස්, ග්ලූකෝස් කියන තුන් දෙනා. ඒතර ඔය තුන් දෙනාගෙන් උත්තරයක් ගන්න පුළුවන් එක ඔයා තෝරගන්න. ග්ලූකෝස්, සුක්‍රෝස්. ඒ උත්තරෙත් හරි. හරිද? ග්ලූකෝස් පිෂ්ඨය තිබුණොත් කොහොමද වැරදි? පිෂ්ඨය තිබුණොත් කොහොමද වැරදි? පිෂ්ඨය තිබුණොත් කොහොමද වැරදි? ග්ලූකෝස් පමණයි කියන එක සම්පූර්ණයෙන් වැරදි. එහෙනම් වයින් කාර්මික නිෂ්පාදනයේ භාවිතා කරන උපස්තර වන්නේ ග්ලූකෝස් සහ සුක්‍රෝස් වෙන්න පුළුවන්. right. ඒක උත්තරේ ගැලපෙන එක. මොකද ග්ලූකෝස් පමණයි කියන එක වැරදි පුතේ. එහෙම කියන්න බෑ අපිට. right. 13 බලය පාඩමේ ගානක් 9 සහ 18 තියෙනවා. right. ඕකේ 9 සහ 18 දිහිලා කවුරුටවත් 270 කියලා උත්තරයක් තිබ්බොත් ඔයා කෙලින්ම ගහන්නේ ඒකට. මොකෝ දුරුතරාදී පාඩම් කියන්නේ. මේකේ තියෙනවා කරන්න ඕන මෙන්න මේ එළ තියෙන තන්තුවේ ආතතිය හොයන්න ඕන. නැත්තම් පුතේ දුරුතරාදී පාඩම් කියවන්න බෑ. දැන් මේකේ ස්කන්ධ දෙක එල්ලලා තියෙන්නේ. ඒක තියෙන්නේ මෙහෙම. right. මොන දුරුතරාදී. හරිද? දුරුතරාදී මෙහෙම තියෙනවා. එක ස්කන්ධය මෙතන තියෙනවා, අනිත් ස්කන්ධය මෙතන තියෙනවා. right. ස්කන්ධයේ කිලෝග්‍රෑම් 9 එක්කෙනා මේ ඉන්නේ, ස්කන්ධයේ කිලෝග්‍රෑම් 18 එක්කෙනා මෙතන ඉන්නේ. right. ඔයාලම හැමතිස්සෙම කියලා තියෙනවා මේකේ බල ලකුණු කරන්න වෙන. ස්කන්ධයේ කිලෝග්‍රෑම් 9න් පහළට එන පුතේ නිව්ටන් 90. right. ස්කන්ධයේ කිලෝග්‍රෑම් 18න් පහළට එනවා නිව්ටන් 180. මේ තන්තු මත ආතතියක් හට ගන්නවනේ පුතේ. මොකද එල්ලිලානේ තියෙන්නේ.
තන්තු මත ආතතියක් හට ගන්නවා. ඒතකොට සමස්ත තන්තුවේ ආතතිය TT කියලා අපි සැලකුවොත් right හරිද? මෙන්න මේ කියන කප්පිය වටා ගිහිල්ලා තියෙන්නේ තේ තන්තුවම තමයි. එතකොට මෙන්න මේ කියන එක්කෙනාගේ පාඨාංකය මොකද්ද? මෙන්න මේ කියන දුරුතරාදී පාඨාංකය මොකද්ද? එහෙනම් ඔය ඔක්කොට විශ්සලා හොයන්න ඕන right මෙන්න මේ පද්ධතිය ගමන් කරන්නේ මොන දිශාවටද කොච්චර තොරණයකින්ද කියලා. එහෙනම් ඔයාලට යාද වෙන ක්‍රමවේදය මේක නිව්ටන් 180යි මේක 90යි නේ එල්ලදී දෙක කෙලින් කරගන්න අඳගන්න එල්ලදී දෙක කෙලින් කරගත්ත අඳගත්තා මේ පැත්තට නිව්ටන් 180කින් අදිනවා මේ පැත්තට නිව්ටන් 90කින් අදිනවා නේ. එතකොට මේක ස්කන්ධය කිලෝග්‍රෑම් 9යි මේක ස්කන්ධය කිලෝග්‍රෑම් 18යි. එහෙනම් පද්ධතිය යන්නේ කොයි පැත්තටද? අර පැත්ත. පද්ධතිය යන්නේ අර පැත්තට. එහෙනම් මේ පැත්තට f සමානයි මේ දාන්න. පැත්තට ගන්න කියලා නම් පද්ධතියේ තොරණේ හොයාගන්න f සමානයි මේ දාන්න. 180යි අඩු කරන් තියෙන්නේ එතකොට 90 සමස්ත ස්කන්ධයේ පුතේ 9යි 18යි 27යි තොරණේ. ඒතර 90 බෙදන්න තියෙන්නේ 27න් තොරණේ. right ඒතර පුතේ 9ව 10යි 9ව 3යි. right උත්තරේ ඉන්නේ 10 බෙදීම 3 කියලා. තොරණේට මෙස් වෙන දෙක. මොම ඉවර නැහැ. right දැන් ඔයා ආතතිය හොයන්න බෑ t ආතතිය හොයන්න ඕන. එනවා යන පැත්තට අරගෙන එයාට f සමානයි මේ දාන්න. යන්නේ කවුද කිලෝග්‍රෑම් 18 යන්නේ දකුණට. එහෙනම් කිලෝග්‍රෑම් 18 සඳහා f සමානයි මේ දාන්න. දකුණ දන කිරණ f සමානයි මේ දාන්න. හරිද? එතකොට අදින්නේ 180කින් අඩු කිරීම ආතතිය t නේ ප්‍රතිරෝධයේ තියෙන එක වෙන්කෙනා t ස්කන්ධය කිලෝග්‍රෑම් 18යි තොරණය 10 බෙදීම 3. දැන් පේනවා 10 බෙදීම 3ට මම 3.3 ආදේශ කරේ නැත්තේ ඇයි කිය. කෙලීම කැපෙනවා. right 3 3 1යි 18යි 6යි. එහෙනම් 180 ඍණ t සමානයි 60යි. එහෙනම් පුතේ 180 ඍණ 60 සමානයි t. උත්තරේ 120යි නිව්ටන් සමානයි t කියලා. ඕහෝ a එක t කෙනෙක්. එතකොට පුතේ දැන් මෙන්න මේක දැන් මෙහෙම දෙපැත්තටම ඇදෙනවානේ. ඒතර මෙන්න මේ කොටසින් උඩ බලන්න. මෙන්න මේ කොටසින් උඩ. එතකොට මෙන්න මේ කියන දුනුතරාදිය මත පාඨාංකය වෙන්නේ මෙන්න මේ කප්පිය මතින් මේ තන්තුවේ එක කොටසකින් පහළට අදිනවා මේ පැත්තට. ඒ තන්තුවේ අනිත් කොටසින් මේ පැත්තට පහළට අදිනවා. ඒතර t දෙකකින් තමයි පල්ල හැදෙන්නේ. ඒතර t දෙකකින් පල්ල හැදෙනවනේ මෙතන ඉන්න රීඩින් එක r නම් r කියලා කියන්නේ පුතේ මේ අදින t මේ අදින t දෙන්නගෙම එකතු වල දෙකක් t. R කියන්නේ කීයද පුතේ 120 ඒවා දෙකක්. එතකොට R කියලා අපිට ලැබෙනවා කීයද පුතේ 240 නිව්ටන්. එහෙනම් පාඨාංකය 240 නිව්ටන්. පාඨාංකය 240 නිව්ටන්. පිළිතුරු අංක 2 ඉන්නේ. 270 කියලා කරුමට තිබ්බනම් 90 181ම කළා බල කෙලිම ගහනවා 270 ගන්න. නෑ පුතේ මේක පද්ධතිය චලනය වෙන එක. පද්ධතිය චලනයක් වුණාම මෙන්න මේ පාඨාංකය වෙනස් වීමකට ලක් වෙනවා චලනය වලින්. එන පුතේ ආතතිය දෙපාරක් එනවා මෙතන රීඩින් එකට. පැහැදිලිද? right යන 14 වෙනි ප්‍රශ්නෙට. අදාන මේ right හරි යමු යන 14 වෙනි ප්‍රශ්නෙට. right 14
වස්තුවකට එතන බලය නිව්ටන් 40කි පෘෂ්ඨය මගින් ඇතිවන ගතික ඝර්ෂණය නිව්ටන් 30කි. ඒ කියන්නේ පුතේ යෙදෙන බලය සමාන්තරව යොදන බලයක් කියලා හිතන්න. පෘෂ්ඨය මගින් ඇතිවන ගතික ඝර්ෂණය නිව්ටන් 30කි. වස්තු ස්කන්ධය කිලෝග්‍රෑම් දෙකක් නම් ගතික ඝර්ෂණ සම්පූර්ණකය වන්නේ. එතකොට මෙන්න මේ කියන පද්ධතිය වෙන්නේ තියෙන්නේ. රයිට්. එතකොට මේ තියෙනවා ස්කන්ධය කිලෝග්‍රෑම් 2. රයිට්. ස්කන්ධය කිලෝග්‍රෑම් 2. පාදාන වෘත්ත කේන්ද්‍රයෙන් පල්ලෙහාට පුතේ නිව්ටන් 20ක් එතකොට තියෙනවා බර. රයිට්. බලය නිව්ටන් 40ක් මේ පැත්තට යොදනවා කියලා හිතන්නකෝ. එතකොට චලිත වීමට ප්‍රතිවෘත්ත තියෙන ඝර්ෂණ බලය F සමානයි නිව්ටන් 30යි. හරිද? චලිත වෙනවනේ දැන්. මොකද ගතික ඝර්ෂණ බලය නිව්ටන් 30 කියලා කියන්නේ අභිලම්බ ප්‍රතික්‍රියාව. රයිට්? අභිලම්බ ප්‍රතික්‍රියාව. ඒකත් ස්පර්ශ පුෂ්ඨය ලම්බකයි. දැන් ස්පර්ශ පුෂ්ඨය ඕක තියෙනවා. අභිලම්බ ප්‍රතික්‍රියාව. දැන් අපිට මේ යොදන නිව්ටන් 40 ඇත්තටම අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපිට දීලා තියෙනවානේ ගතික ඝර්ෂණ බලය කීයද කියලා. ගතික ඝර්ෂණ බලයේ සූත්‍රය මොකක්ද? F සමානයි Fk සමානයි mu kr. එච්චරයි. අමුත් ඕනේ නැහැ. Fk සමානයි mu kr. එහෙනම් ගතික ඝර්ෂණ බලය තමයි අපිට දීලා තියෙන්නේ නිව්ටන් 30. රයිට්? අභිලම්බ ප්‍රතික්‍රියාව කීයද පුතේ එතකොට? ඊළඟ පහළ චලිතයක් නැත්නම් ඊළඟ බල පහළ බල සමාන නම් r අගයක් කීයද නිව්ටන් 20. රයිට්? එතකොට 20ෙන් බෙදන්න mu k උත්තරේ 3 බෙදීම 2 1.5 UK. එහෙනම් උත්තරයක් තියෙනවද? ඔව් 1.5 කියලා උත්තරයක් තියෙනවා. හොඳයි. right හරි ඥාන පාර්ශ්වික ප්‍රශ්නට බල දෙකක් යටතේ වස්තුව සමතුලිත වීම සඳහා තෘප්ත කළ යුතු අවශ්‍යතාව බල දෙකක් යටතේ වස්තුව සමතුලිත වෙන්න නම් right බල දෙකක් යටතේ වස්තුව සමතුලිත වෙන්න නම් වෙන්න ඕන ප්‍රධාන අවශ්‍යතාව කීපයක්ද තියෙන්නේ දැන් මෙහෙම එකක් මෙන්න ගෑල්ලාමේ right පුතේ එතකොට මේ ගෑල්ලාමයා එක්කෙනෙක්ට වෙල්ලෙන් ලන්නත් දාලා මේ පැත්තට නිව්ටන් 10කින් අදිනවා right අනිත් කෙනා මේ පැත්තට වෙල්ලෙන් ලන්නත් දාලා නිව්ටන් 10කින් අදිනවා පැහැදිලිද එතන මට කියන්න මේ ගෑල්ලාමයා නිශ්චලයි එතකොට මේ අදින බල දෙක විශාලත්වයෙන් සමානයි බල දෙකයි තියෙන්නේ අදින බල දෙක විශාලත්වයෙන් සමානයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි එකම ක්‍රියා රේඛාවේ තියෙන්නේ ඔන්න ඔය කියන කාරණා තුන විශාලත්වයෙන් සමාන වෙන්න ඕනේ දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ එකම ක්‍රියා රේඛාවේ පීඩන්න ඕනේ අන්න ඒක යටතේ වස්තුවක් සමතුලිත වෙන්න පුළුවන් බල දෙකක් යටතේ බලන්න බලන එක බල දෙක විශාලත්වයෙන් සමාන විය යුතුය හරි බල දෙක එකම දිශාවට මල ගෙඩියයි බල දෙක එකම දිශාවට පැවතෙන්න බෑ ප්‍රතිවිරුද්ධ දිශාවට තියෙන්න ඕනේ නෑ B වැරදි බල දෙක එකම ක්‍රියා රේඛාවේ පැවතිය යුතුය ඒක හරි එතකොට A හා C සත්‍යය කියලා ගන්න පුළුවන් A හා C සත්‍ය නම් 15 වේ පිළිතුරු අංක 5 ගන්න පුළුවන් A හා C සත්‍ය වෙයි කියලා රයිට් දැන් 16 වෙනි එකට උත්තෝලකයේ ගානක් තියෙන්නේ 5 ශ්‍රේණිකක ඒකාකාර තොරණයකින් චලනය වන උත්තෝලකයක් තුල ස්කන්ධය කිලෝග්‍රෑම් 50ක් ඇති මිනිස්සෙක් ඉන්නවා ඔහුගේ පාද මත ඇතිවන ප්‍රතික්‍රියාව කොපමණද එහෙනම් ඉහළට තොරණය වෙනවා පුතේ 5 ශ්‍රේණිකක තොරණයකින් right දැන් ඔයා නිකන් උත්තෝලකේ නැගින් උත්තෝලකේ නැග්ග ගමන් ඔයා ඉහළට ඔසවනකොටම උත්තෝලකයේ සිද්ධ කරන්නේ තොරණයක් පුතේ නිශ්චලතාවය නම් ප්‍රවේගය වැඩි කරගන්න උත්තෝලකයේ තමා නිශ්චලතාවය නම් ප්‍රවේගය ක්‍රමයෙන් වැඩි කරගන්න එතන තොරණයක් වෙන්නේ ඉහළට එතකොට කකුල් දෙක මත වැඩි තෙරපීමක් දැනෙන්නේ නැද්ද අන්නේ තෙරපෙනාගේ තමයි මේ අහන්නේ පාද මත ඇතිවන ප්‍රතික්‍රියාව කොහොමද කියන්නේ එතකොට බලන්න උත්තෝලකයේ මේ තියෙන්නේ right
මේ තමයි පුද්ගලයා මත ඇති වෙන ප්‍රතික්‍රියා බලය R. ඒතර පුද්ගලයාගේ බර දින බල්ලයට mg. ඒ උත්තර කියනවා ඉහළට 5 ms රේදක තොරණේ. right. දාන්න ඉහළට f සමාන m දාන්න. පුද්ගලයාට ඉහළට f සමාන m. right. ඉහළට බාල තියෙන්නේ කවුද? R. right. ඉහළට තියෙන බාලය R අභිලම්බ ප්‍රතික්‍රියාව. right. හැබැයි පහළට තියෙන්නේ කවුද? ඉහළට දාන්න කියලා ගන්න. පහළට තියෙන්නේ කවුද? mg. එහෙනම් ඍණ mg සමාන m. අපිට අභිලම්බ ප්‍රතික්‍රියාව R හොයන්න. එහෙනම් ma දාන mg. අපිට පොදුවේ සූත්‍රයක් ගත හැකි පුතේ ඉහළට තොරණේ වන ඕනම අවස්ථාවක. අභිලම්බ ප්‍රතික්‍රියාව තන්තුව මත ඇති වෙන ආතතිය. අභිලම්බ ප්‍රතික්‍රියාව තන්තුව මත ඇති වෙන ආතතිය ගැන කතා කරන්න ගියොත්. මෙන්න මේ කතන්දරය අපිට ගත හැමදෙස්සෙම. R සමානයි m එළියට ගන්න a ධන g. ඒ කියන්නේ සාමාන්‍ය ගුරුත්ව ත්වරණයට ගමන් කරන ත්වරණ එකතු කරලා ස්කන්ධයෙන් ගුණ කරන්න ප්‍රතික්‍රියාව බලය එනවා. නම් ස්කන්ධය කිලෝග්‍රෑම් කීයද පුතේ? අපිට තියෙන කිලෝග්‍රෑම් දීලා 50ක් කියලා. හරිද? සාමාන්‍යයෙන් ගමන් කරන ත්වරණය 5යි ගුරුත්ව ත්වරණය 10යි කියලා ගන්න. එතකොට R සමානයි 50 වරක් 15. එතකොට R සමානයි පුතේ 850යි නිව්ටන්. නිව්ටන් 850 වගේක් තියෙනවා ඉහළට. right? නිව්ටන් 850ක් තියෙන පිළිතුරු අංක කීයද? 1. පිළිතුරු අංක 1 වෙන 16 පිළිතුරු 1. 16 පිළිතුරු 1. right 16 හදාගන්න. උත්තෝලකයක ඉහළට ගමන් කරනකොට කකුල මත දැනෙන ප්‍රතික්‍රියා බලය වැඩි වෙනවා. දැන් සාමාන්‍ය ප්‍රවේගයෙන් ගමන් කරනවා නම් උත්තෝලකයක් කකුල මත දැනෙන ප්‍රතික්‍රියා බලය තමන්ගේ බරට සමානයි. කකුල මත දැනෙන ප්‍රතික්‍රියා බලය තමන්ගේ බරට සමානයි. right 16ට යන ඊට පස්සේ 16 න් 17ට යන්න. තලයේ සුමන වේ නම් පහත පද්ධතියේ සම්ප්‍රයුක්ත බලය කොපමණද? චලනය දිශාවද නිර්දි දක්වා ඇති පිළිතුර තෝරන්න කියලා තියෙනවා. සම්ප්‍රයුක්ත බලයේ දිශාව හොයන්නේ. right අපි බලමු මේක ලියන්න ඉවර කරගන්න. මේ වගේ ගණන් වලදී ඔයගොල්ලෝ බය වෙන්න එපා. මෙයා ගණන් ඉතාම සරල ගණන් තියෙන්නේ. කොටකින් පාද ගන්න තියෙන්නේ. right මේ වගේ ගානකදී කරන්න තියෙන හොඳම දේ මේ බල දෙක එකම තැනකින් ඇඳගන්න. ඒතර ආడ මේක හොඳටම තේරෙනවා. බල දෙක එකම තැනකින් ඇඳගන්න. ඒ කියන්නේ එකම රේඛාව එකම පොයින්ට් එකේ. කියන්නේ මෙන්න මේ පොයින්ට් එක ගැන හිතන්නකො. එතකොට මේ පොයින්ට් එකට එනවා නිව්ටන් 50ක බලයක්. හොඳ බලන්න. මේ පොයින්ට් එකට නිව්ටන් 50ක බලයක්. ඒ කියන්නේ මෙන්න මේ ලක්ෂය එකම පොයින්ට් එකේ මම ඇඳගත්තා. right? එතකොට මෙහෙට යනවා නිව්ටන් 50කින් අදින්න. ඒ right got that දැන් හරි ඔන්න ඔක ගන්න මම ඇඳගත්තා. ඒ කියන්නේ මේ පොයින්ට් එක එකම රේඛාවේ එකම ස්ථානයකට මම රැගෙන ආවා. බල විභේදනය කරන්න. බල විභේදනය කරන දිශාවත් එක්ක. දැන් මට කියන්නේ 50 නිව්ටන් කියන එක නා මේ පැත්තට නවනකොට 50යි cos 60 නෙන්නේ. 50යි cos 60 මේ දිශාව. මෙතන සිරස්ස රේඛාව. මෙයා මේ පැත්තට නවන 50යි sin 60. 50යි sin 60 කොහෙටද? පහළට. හොඳේ. 50යි sin 60 පහළට. දැන් මේක ඕනේ පැත්ත නව 50යි cos 60. ඒක කොයි පැත්තටද යන්නේ? මෙහෙට. හැබැයි මේක මේ පැත්තට නවම උඩ පැත්තට නවම ඊතර දිශාවත් එක්ක 50යි sin 60 ඉහළට. ඒතර යුට්ට බලන්න
මේ බලයෙන් කෝණයේ විභේදන බලයේ විභේදන වෙනකොට ඉස්සරහ දිශාවට 50යි කොස්සටක් ආවා. උඩින් පහළට 50යි සයිනටක් ආවා. මේ කියන 50 මේ පැත්තට විභේදන වෙනකොට කෝණේ පැත්තට 50යි කොස්සටක් ඉස්සරහට ආවා. 50යි සයිනටක් ඉහළට ගියා. බලන්න පහළට 50යි සයිනට ගොයි ඉහළට 50යි සයිනට ගොයි තියෙනකොට ඒ දෙක කැපෙනවනේ අයින් වෙනවනේ. ඉහළට බලයේදී පහළට බලයේදී සමානව තියෙනවා. ඉහළට බලයේදී පහළට බලයේදී සමානව තියෙනවා. එතකොට මේ දෙන්න අයින් වෙනවා. එතකොට මේව දැන් කොහොමද නේ බල විභේදනය වෙලා ඉවරයි. දැන් මේ දෙන්න විතරයි. කොස්සට භාගය. කොස්සට කාලයක් වුණා මේ පැත්තට නිව්ටන් 25යි. තවත් මේ පැත්තට නිව්ටන් 25යි. දෙන්නම ඉන්නේ එකම දිශාවටනේ. එහෙනම් පුතේ දෙකෙම එකතු. right 25 50යි. 25 50යි. පාඩම පිළිතුරු අංක 1. පිළිතුරු අංක 1. හරිනේ? එකම ලක්ෂ්‍යකර ගත්තා. මේ යෙදෙන එකයි මේකයි එකම ලක්ෂ්‍යකර ගත්තා. මොකද පුතේ පද්ධතිය එකයි කියලා ගන්න. ඔය පොඩි අංශුවක් වුණත් ඔය කතන්දරේම තමයි. මොකද පෙට්ටියක් වුණත් පොඩි අංශුවක් වුණත් ඔය කතන්දරේම තමයි. right ඒක 17 වෙනි එක. හරියට අදාළයි. බල විභේදනය right 200 වොට් වෝල්ට් නේ 240 වෝල්ට් 2.4 කිලෝවොට් ප්‍රමාණිත තාපන දගරයක් 180 වෝල්ට් සැපයුම් වෝල්ටීයතාවයක් යටතේ පවත්වාගත් විට එය ක්‍රියා කරන ක්ෂමතාවය වන්නේ දැන් දීලා තියෙන එක කීයද right ඔය ගොඩක් අය ආරම්භ ගන්න ඕක තාපන දගරය 240 වෝල්ටේජ් එකක් තියෙනවා. හරිද? ඒක තමයි අපි නිශ්චිතාවකේ 2.4 කිලෝවොට් වලින් වැඩ කරන ක්ෂමතාව. දැනට තියෙන ක්ෂමතාව. හොඳයි. හොඳට අහගෙන මේක දැනට තියෙන ක්ෂමතාව. right. පුතේ මෙයාගේ වෙනස් වෙන්නේ නැති එක දෙයක් තියෙනවා. මෙයාගේ වෙනස් වෙන්නේ නැති එක දෙය තමයි මේකේ ප්‍රතිරෝධය. මේ තාපන දංගරේ ප්‍රතිරෝධය තමයි වෙනස් වෙන්නේ. වෝල්ටේජ් එක වෙනස් වෙනකොට ධාරාවත් වෙනස් වෙනවා. හැබැයි ප්‍රතිරෝධය වෙනස් වෙන්නේ නැහැ. ඒක හොඳට ඔබේ තියාගන්න. දැන් ඊළඟට මොකද කරන්නේ? ඊළඟට මෙයාව අරගෙන මෙයාට දෙන්නේ 180 වෝල්ටේජ් එක. 180 වෝල්ටේජ් එක දුන්නාම මෙයාගේ P කීයද කියලා. මෙයාගේ වෙනස් වෙන්නේ නැත්තේ මොකද්ද? මෙයාගේ වෙනස් වෙන්නේ නැත්තේ පුතේ මෙන්න මේ කියන R අගය. එතකොට මේ තමයි වෝල්ටේජ් එක. මේ තමයි මෙයාගේ ක්ෂමතාව. එතකොට පුතේ ක්ෂමතාවයේ P සමාන වෙන්නේ V වර්ග බෙදීම R වලට. right P සමානයි V වර්ග බෙදීම R ක්ෂමතාවයේ සූත්‍රය. right එතකොට මෙතන R කියන එක්කෙනා සමාන වෙන්නේ V වර්ග බෙදීම P වලටනේ. නම් මේක V1 මේක P1 කියමුකෝ. V1 වර්ග බෙදීම P1. හරිද? දැන් මෙයාගේ වෙනස් වෙන්නේ නැත්තේ මොකද්ද කිව්වේ? නේද? වෝල්ටේජ් එක වෙනස් කරා කියලා ප්‍රතිරෝධය වෙනස් වෙන්නේ නැහැ. ඒතකොට අපි හිතමුකෝ මේකේ ප්‍රතිරෝධය මේකමයි. මේක P2 මේක P2 කියන්නේ. දැන් මේකේ ක්ෂමතාවයේ සූත්‍රය කියන්නේ P2 සමානයි මේක P1 කියලා ගමු. P2 සමානයි V2 වර්ග බෙදීම R. ඒතකොට ඒකේ සමානම අගය මෙයාට සමාන වෙන අගය ප්‍රතිරෝධය නේද? R සමානයි නම් V2 වර්ග බෙදීම P2. එහෙනම් මේක පළමු සමීකරණය. මේක දෙවෙනි සමීකරණය. කාට කවුරු සමානයි? අභ්‍යන්තර ප්‍රතිරෝධය වෙනස් වෙන්නේ නැහැ. 1 හා 2 එකිනෙකට සමානයි. එහෙනම් 1 සමානයි 2. right? එහෙනම් V1 වර්ගය බෙදීම P1 සමානයි V2 වර්ගය බෙදීම P2. right? එතකොට V1 වර්ගය කීයද? 240යි. වැඩි කිරීම 240. right? අපිට උත්තර කරලා ලියන්න පුළුවන් මොන? right? උත්තර කරලා ලියන්න පුළුවන් අපිට අහන්න P2 නේ දෙවෙනි අවස්ථාවේ. නෑ ඒක උත්තර කරගන්න. P2 සමානයි V2 වර්ගය ගුණ කිරීම
P1 බෙදීම V1 වර්ග. right? හරිනේ? P සමානයි V වර්ග බෙදීම R. R උක්ත වෙනවා V1 වර්ග බෙදීම P1 වෙනවා. මම මෙතන P2 කියන R සමානයි V2 වර්ග බෙදීම P2 වෙනවා. හරිනේ? P2 සමානයි V2 වර්ගය ආදේශ කරන්න. 180 right? P1 කියන්නේ කීයද? 2.4 කිලෝවෝල්ට්. පුතේ 2.4 කිලෝවෝල්ට් නම් 2400ක් කියලා දාන්න ඕන. නැත්නම් ඔයාලට කවන්නේ ඒක දශම ස්ථාන වලින් ආවත් උත්තරේ එන්නේ කිලෝවෝල්ට් වලින්ම තමයි ගැටලුවක් ඇත්තේ නෑ. 2.4 කියලා දාන ඒක ගැටලුවක් නෑ. right? එතකොට අපිට P2 එන්නේ කිලෝවෝල්ට් වල. V1 වර්ගය කියලා කියන්නේ 240 3 කිරීම 240. right? මේක සුළු කරන්න ගියොත් බිංදු දෙකට එතන බිංදු දෙක කැපෙනවා 6ව 3යි 6ව 4යි 6ව 3යි 6ව 4යි 3 9 එතකොට P2 එන්නේ මෙතනට 9 වරක් 2.4 බෙදීම 16 right 9 වරක් 2.4 බෙදීම 16 right 16ට 8ව 2යි 24ට 8ව 3යි කියන්නේ දශම 3යි නම්බරක් 3 27යි right නම්බරක් 3 27යි එතකොට පුතේ 2.7ක් කියලා right 2.7යි ඒක එතකොට බෙදන්න ඕනේ දෙකෙන් නේද හරිනේ මෙතන දෙක තියෙනවනේ 27යි 2.7යි බෙදීම 2 එතකොට 1.3යි 5ක් කිරෙන්න ඕන 1.3යි 5 1.3යි 5යි කිලෝවොට් කිරෙන්න right ඒ උත්තරේ තියෙනවා පිළිතුරක් තුනේ. දැන් බලන්න මොකද කරේ කියලා හොඳ ගාන. මොකද්ද? මෙන්න මේ කියන R ආගේ දෙදෙනාටම පොදුයි. ගිලුම් තාපක ගණන් මේ වගේ ඒවා හොඳට බලා ගන්න අපිට මේවා අනිවාර්ය විභාගෙට එන මට්ටමේ ඒවා. 18 වෙනි ගාන. හරියට හදාගන්න. විද්‍යුතය කියන පාඩමේදීත් මේවා අහු වෙනවා. මේක සාමාන්‍ය පෙළක් තියෙනවා. क्षमता सूत्र V समान V वर्ग बෙදීම R දාගන්න ඉක්මනට ගිලුම් තාපකයේ ප්‍රතිරෝධය වෙනස් වෙන්නේ නැහැ. එහෙම අරන් තමයි හදන්නේ. ඊට පස්සේ අපිට යන්න තියෙන 19 වෙනි එකට පොල් ගෙඩියක් තියෙන්නේ මීටර 20ක් උස සිරස් පොල් ගසකින් පහළට වැටෙන අවස්ථාවේදී ලබා ගන්නා ප්‍රවේගය. ඒ කියන්නේ පොළේ වදින ඔන්න වෙන්න ඉස්සර ප්‍රවේගය අහන්නේ ඔය හොඳේ. right? නැත්නම් පහළ වෙන අවස්ථාවේ ආරම්භ ප්‍රවේගය 0 කියලා කියන්න පුළුවන් වල. ඒක නෙමෙයි මේ කියන්නේ. බිමට වැටෙන අවස්ථාවේදී කියන්නේ බිමට වැටෙන බිම වදින මොහොතේදී වදින්නේ කොච්චර ප්‍රවේගයෙන්ද කියලා අහන්නේ. එතකොට ඇත්තටම කාර්ය ශක්තිය ජවය කියන පාඩමේදී අපි සාකච්ඡා කරලා තියෙනවා ශක්ති සංස්ථිත යාන්ත්‍රික ශක්ති සංස්ථිති මූලද්‍රව්‍ය සම්මුත පද්ධතියක් ගත්තට පස්සේ එහි පවතින චාලක ශක්තියින්ගේ තිබව ශක්තියින්ගේ එකතුව නියතයක් කියන්නේ යාන්ත්‍රික ශක්ති සංස්ථිති මූලද්‍රව්‍යයේදී කතා කරන්නේ පුතේ අපි ඒක. එතකොට මේ ගහක් තියෙනවා මේ ගහේ උස මීටර 20යි. right? පොල් ගහක් තියෙනවා මීටර උස 20යි. right? දැන් ගෙඩිය වැටෙන මල්ලයට එතකොට මෙතනදී ගෙඩිය සතු වෙලා තියෙන mgh කියන විභව ශක්තිය.
right දැන් මේ gediya පහළදී වදිනවා පහළට වැටෙන යම් ප්‍රවේගයක් තියෙනවා මෙතනදී ඒතකොට එතන තියෙන්නේ සමස්ත චාලක ශක්තිය විතරයි mv වර්ගයේ විදිහම නේද දැන් මෙතන තියෙන්නේ එනර්ජි එක පොටෙන්ෂියල් එනර්ජි එක මෙතන තියෙන්නේ පුතේ කයිනටික් එනර්ජි එක ඒතකොට මේ gediya සතුට තියෙන සමස්ත විභව ශක්තිය මේ මොහොතේ පොළවේ ගැටෙන්න ඕන වෙන්න තියෙන තැනදී සමස්ත චාලක ශක්තිය බවට පරිවර්තනය වෙනවා එහෙනම් ඉහළදී තියෙන විභව ශක්තිය සමාන වෙනවා පොළවේ ගැටෙන්න ඕන වෙන්න මොහොතේදී චාලක ශක්තිය. එහෙනම් පුතේ විභව ශක්තිය සමානයි චාලක ශක්තිය. විභව ශක්තිය mgh චාලක ශක්තිය mv වගේ බෙදීම දෙක. එහෙනම් පොළගේ ස්කන්ධය අපිට අවශ්‍ය වෙන්නේ නැහැ කැපිලා යනවා. ගුරුත්වාකර්ෂණය 10 කියලා ගන්න. උස 20යි කියලා ගන්න. දෙකෙන් ගුණ කරන්න. වර්ගමූලය ගත්තට පස්සේ අපිට එනවා v කිය. 40යි 400යි 400 වර්ගමූලය v 20යි ms නේ 20යි ms නේ පියතුරු අංක 3 19 පියතුරු අංක 3 කියලා අපිට ගන්න පුළුවන් right අදාගන්න කරේ විභව ශක්ති චාලක ශක්ති සමාන කිරීම. right අවසාන MCQ එකට අපි යන්නේ දැන් 20 කිලෝවොට් පැය. පුතේ මේක වේගයක්. ඔයා වේගය හදා ගන්න ඕනේ. මේක ප්ලේ වෙන්නේ YouTube බලනින්ද ඔයගලන්ට ලියන්න ටයිම් එක තියෙනවා ස්ටොප් කරලා ලියන්න පුළුවන්. ඒ නිසා කාලනාස්ති කිරීමේ කිසිම අවශ්‍යතාවයක් නැහැ. වේගයට උරු වෙන්න. වේගය නැත්තම් පුතේ රෑන්ක් එකක් දාන්නවත් SFT වලට ඒකක් ගන්න හම්බෙන්නේවත් නැහැ. මොකද ඕගලන්ට තියෙන කාලයක් දැන් සෑහෙන කෙටි. තේරුණා නේද? ඒකින්ද විභාගයට සූදානම් වෙන ළමෙක් විදියට විභාග මානසිකත්වයේ විභාගයට වැඩකට රිදුයි නැත්තම් වැඩක් කරන්න බෑ. 2 කිලෝවොට් පැය. 2 කිලෝවොට් පැය. හැමතිස්සෙම කියන කඩපාඩම් කරන්න මේපා. උපසර්ග තියෙන ඒවා විස්ථාපනය කරන්න. නම් 2 කිලෝ කියන්නේ 10 බල 3යි වොට් කියන්නේ තප්පරයට ජූල් පැය කියන්නේ පැය එක තප්පර 3600යි. ගණනට ගන්න කැපෙනවා. 30 72යි. right 72යි බිංදු 1 2යි 3 4යි 5යි. 1 2යි 3යි 4යි 5යි. ජූල් කිලෝ ජූල් කරනවා නම් 7200යි කිලෝ ජූල්. දශම ස්ථාන වලින් තියෙනවා නම් විද්‍යාත්මකයෙන් 7.2 ගුණ කිරීම 10 බල 6යි ජූල්. නෝවාගේ උත්තර තමයි තියෙන්නේ. 7.2 ගුණ කිරීම 10 බල 6යි ජූල්. හරි. හරිද පුතේ? නම් 20 වෙනි එක ඉවරයි. right එහෙනම් හැමෝටම හොඳට මේ ගණන් ටික පුළුවන් වෙන්න කියලා මම හිතනවා. ගණන් ටික හරියට හදාගෙන යන්න හැමතිස්සෙම හොඳ මානසිකත්වයෙන් ඉන්න වැඩ ටික කරගෙන යන්න. හැමෝටම තෙරුවන් සරණ උසන්න දේ පිටේ පරිස්සමෙන් ඉන්න.